ආයිබෝවන් ATV YouTube නාලිකාව තුලින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ මේ රිබන් වලින් මල් බකට් එකක් සාදා ගන්න ආකාරය. දැන් මම ඒකට අවශ්‍ය කරන උපකරණ ටික පෙන්වන්න. රිබන් මහන ඉදි කටුවක්, මේ වගේ ලොකුවට කුවර තියෙන ලොකු ඉදි කටුවක්, රිබන් වර්ග තමන් කැමති පාට වලින් රිබන් වර්ග මෙහෙම හීනි රිබන් එක, අඟල් කාලේ රිබන් එක, පාට කීපයකින්ම ගන්න රිබන්, පැන්සලක්, රෙදි කෑල්ලක්, කැමති පාටකින් රෙදි කෑල්ලක්, කළු සුදු ගොනුනේ පොප්ලින් රෙදි කෑල්ලක්, රාමුවක්, මේ රෙදි කෑල්ල දාගන්න මේ වගේ රාමුවක්, මේ වගේ මොකක් රාමු තියෙනවා වෙළඳ පොලේ, එන් රාමුවක් ගන්න. මේ නිර්මාණය කරගන්න අපිට අවශ්‍ය වෙන්නේ මේ උපකරණ ටික විතරයි. හරි, දැන් අපි නිර්මාණය කරන්න පටන් ගමු. මම මේ රෙදි කෑල්ලේ මේ බකට් එකක් ඇඳගෙන ආවා, මල් බකට් එකක් ඇඳගෙන ආවා. ඔයගොල්ලෝ කැමති හැඩයකට කැමති විදිහකට ඒ බකට් එකක් ඇඳ ගන්න. ඊට පස්සේ මේ රාමුව අරගෙන රාමුව තියලා ඒකට උඩින් හරියට බැලන්ස් කරලා මෙන්න මෙහෙම රෙද්ද තියාගන්න. තියලා ඒ රාමුවේ අනිත් එක තියලා ඔහොම තද කරන්න. තද කරලා මෙතන තියෙනවනේ පොඩි ඇණයක්, ඒ ඇණේ මෙහෙම ඇණේ තද කරලා රෙදි කෑල්ල ඇද ගන්න. රෙදි කෑල්ලේ ලූස් තිබ්බොතින් එහෙම මහ ගන්න බෑ, රැලි වෙනවා. ඒ හින්දා හොඳට මෙහෙම වටින්ම රෙදි කෑල්ල තද කර නට්ටකින් තද කර මෙහෙම හතර වටෙන්ම ඇද ගන්න. කොහෙන්වත් රැල්ලක් තියෙන්න බෑ. ඊට පස්සේ තවත් හොඳට මේක තද කරගන්න ඕන. අපි දැන් ඉස්සෙල්ලාම බකට් එක මහන්නේ. බකට් එකට තමන් කැමති පාටකින් දාගන්න රිබන් කෑල්ලක්. ගැටයක් දාගන්න රිබන් එකේ කෙරවලට. තනි පොටට ගන්න රිබන්, තනි පොටට. ඊට පස්සේ කෙරවලකින් මෙහෙම පටන් ගන්න. දුරින් ගහන්න මෙන්න එහෙම. පේනවනේ? මේ හැඩේ ගන්න ඕන හින්දා පොඩ්ඩක් බුරුල තියාගන්න. මහනකොට මෙතන මේ රවුම් හැඩයක් තියෙනවනේ, ඒ හැඩේ ගන්න ඕන හින්දා ඔන්නම් පොඩ්ඩක් බුරුල තියාගන්න. ආපහු මෙතනින්ම රිබන් එක අරගෙන මේක නම් මෙතනින්ම මෙතන කෙලින් හැඩයක් නිසා කෙලින්ම ගහගන්න. ආයෙත් එතනින්ම අරගන්න. ඒ දෙසරයක් ගහන්නේ එතන හැඩයක් තියෙනවනේ, ඒ හැඩේ ගන්න ඕනේ හින්දා මෙතනටම ගහන්න. මෙතනත් කෙලින් හැඩයක් නිසා මේ කෙරවලෙන්ම ගහගන්න. ඊට පස්සේ මේ රිබන් එකට යටින් මෙහාට කරලා ඒ රිබන් එකට යටින් ගන්න ආයේ ඉදිකටු උඩට. අරගෙන රිබන් එකේ මේ හොඳ පැත්ත, දිලිසෙන පැත්ත උඩට හිටින්න ආපහු මේ රිබන් එකේ යටින්ම මෙතනින් ගහගන්න.
තව එක හොඳට ඇද ගන්න. ඊට පස්සේ ආයේ සෙන්ටිමීටරයක් වගේ දුර පරතරයකින් ආයේ ඉදි කටුව නූල උඩට ගන්න රිබන් එක. අරගෙන ආයේ රිබන් එකේ හොඳ පිට මෙතන මේ අස්සෙන් යටට ගහගන්න. මේ මුස්සල අල්ල ගන්න. එතකොට මේ කැරකැවිලි එන්නේ නැහැ. නැත්නම් රිබන් එක ඇඹරිලා වැටෙනවා. ඊට පස්සේ මේ පැත්ත හරවලා එතනට ගැටයක් දාගන්න. මෙහෙම ගැටයක් දාගන්නකො. මෙහෙම ඉදි කටුව මෙතන යටින් අරගෙන මෙහෙම මෙතන අල්ලගෙන මෙහෙම අදින්න ගැටේ රෙදි කෑල්ලටම හිටින විදිහට. එතකොට ලූස් නෑ, රෙදි කෑල්ලටමයි ගැටේ ඉඳලා තියෙන. එකක් මදි කියලා හිතනවනම් ආයෙ සැරයක් මේ විදිහට මෙහෙම රවුමට අල්ලගෙන මෙතන යටින් උඩට ගන්න ඕනේ. ඊට පස්සේ ගැටේ ළඟින් අල්ලගෙන අදින්න. එතනින් කපන්න. ඊට පස්සේ ඔයගොල්ලන් කැමති පාටකින් ආයි දාගන්න රිබන් කෑල්ල. දාගෙන අර විදිහටම අගට ගැටයක් දාලා මේ පැත්තට එතනින් රිබන් එකේ හට කරලා යටින් අරගන්න. අරගෙන රිබන් එකේ හොඳ පිට උඩට හිටින විදිහට එකක් උඩින් අරගෙන අනිත් එක මේ රිබන් එකේ යටින් ගන්න. මෙහෙම. මේක මෙහෙම ඇඹරෙන්නේ නැති වෙන ගන්න. යටින් අරගෙන මෙතනින් මෙහෙම කරලා අල්ලගෙන අපි ඇඳගත්තු ඉරෙන් ආපහු යටට ගන්න. ඊට පස්සේ ආයේ ඒ ගත්තු තැනින්ම චූට්ටක් මෙහෙන් ඔහොම චූට්ටක් මෙහෙන් ගන්න උඩට රිබන් එක. ආයේ හොඳ පිට හරවලා ඉස්සෙල්ලා එක ගියේ මේ රිබන් එකට යටින්. මේක යන්න ඕනේ ඒ රිබන් එකට උඩින්, මේ රිබන් එකට යටින්. විදියට තියලා ආපහු මෙතන යටට ගහන්න. හොඳ පිට හිටින විදියට ඇද ගන්න මේක. මෙහෙම අල්ලගත්තා නම් හොඳ පිට ඇදෙනවා. විදියට ආපහු ෂූට්ටක් මෙහෙ ආයෙත් ඉදිකටුව උඩට ගන්න. ආපහු මේ රිබන් එකට උඩින් අර රිබන් එකට යටින්. එතනින් යටට. ඊගාට තව ඔයගොල්ලෝ කැමති පාටකින් රිබන් එකක් දාගෙන එතන මේ කිරිබත් කෑල්ලේ වගේ හැඩේ මහ ගන්න ඕනේ. මෙහෙම මේ උඩම රිබන් එකටත් වැදින්න ගන්න. එහෙම අරගෙන රිබන් එකේ හොඳ පිට මේ රිබන් එකට මැද්දෙන් ගහන්න යටට මෙහෙම. හැඩේට කිරිබත් කෑල්ලේ හැඩයක් වගේ එන්න හොඳේ. මෙන්න මෙහෙම. ඒකෙත් රිබන් එකේ හොඳ පිට හිටින්න විදිහට ඇද ගන්න. ඊට පස්සේ
ඊට පස්සේ මේ විදිහට ඒක උඩ ටික ඉවර කරගෙන ඒ රිබන් එකෙන්ම මෙතන කෙරවලින් ගන්න. උඩට මේ කෙරවලින් මෙහෙම උඩට අරගන්න. අරගෙන මේ රිබන් එකට මේ රිබන් එක යටින් ආපහු මේ හරහා දාලා මෙතන යටින් උඩට ගන්න රිබන් එක. මේ විදිහට වටේ මොතාගෙන යටට ගහලා අරගෙන මෙතෙන්ට අර ඉස්සෙල්ලා කරපු විදිහටම මෙහෙම පොඩියට ගැට දෙකක් දාගන්න. රෙද්දටම හිටින්න හොඳට තද ගැට දෙකක් දාන්න. ගැට දෙකක් දාලා පස්සේ ඕගලන්ට ඕන මේවා ඉටිපන්දමකින් පුච්චන්න. මේකේ නැත්තම් නූල් යනවනේ. මේ කෑලි තියෙනවනේ ගැට දාපු තැන් වල ඒ කෑල්ල ඉටිපන්දමක් අරගෙන පුච්චන්න. දැන් මෙතෙන්ට ඕනනම් මොකක් හරි සීක්වෙන්ස් එකක් පබ්බුලක් වගේ මේ අතරින් පතරින් අල්ලන්න පුළුවන්. තවත් මේ පෝච්චිය ලස්සන වෙන්න. දැන් අපේ පෝච්චියේ වැඩ අපි ඉවරයි. ඊගාවට අපි ඊගාව සතියේ බලමු මේකට මල් ටිකයි ඒ මලේ නටු ටික කොල්ල ටික දාගන්න හැටි.